ආයුබෝවන් සියලු දෙනාම MF YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා අද අපි මේ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන්නේ කියවිය යුතු පතපත ගැන කතා කරන්නයි බොහෝ අය මගෙන් ඉල්ලීමක් කරා ජීවිතේ කියවල තියෙන හොඳම පොත් කිහිපය ගැන පුළුවන් නම් අදහසක් දක්වන්න කියලා ඒක වෙනත් අයට වැදගත් වෙයි කියලා ඒ නිසා මම හිතුණා මා ජීවිතේ කියවල තියෙන හොඳම පොත් 12 ගැන කතා කරන්න නමුත් ඒක මා ජීවිතේ කියවල තියෙන පොත් ගොන්න අතරින් අතරම 12ක් තෝරා ගැනීම ඉතාමත්ම අසීරු කටයුත්තක් වුණා ඒත් මට හිතුණා විවිධ ශේෂ්ත්‍ර ආවරණය වෙන පරිදි මගේ හොඳම පොත් ගොන්න අතරින් මම හිතනවා හොඳම පොත් 200ක් 300ක් විතර තියෙනවා මම ප්‍රියතම ප්‍රියම කරන ඒවා ඒවා අතරින් බොහොම අමාරුවෙන් තෝරාගත්තු පොත් 12 ගැන තමයි අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඒ යටතේ පළමුනි පොත හැටියට මම තෝරාගත්තේ ගුරු ගීතය කියන පොත චෙන්ගිස් සයිත් මාතෙව්ගේ පොතක් දෙදිගම වීර රොද්‍රිගෝ තමයි පරිවර්තනය කරලා තියෙන්නේ කුඩා පොතක් පිටු 111යි තියෙන්නේ මේක හරහා ඉතාමත්ම අපූර්ව කතාවක් කරනවා චෙන්ගිස් සයිත් මාතෙව් විසින් ගුරුවරයෙක් සහ ගෝලයෙක්ගේ අතර තියෙන කතාව ඒ වගේම පන්ති පරතරය සමාජයට සමාජයේ අපිට ආපු ප්‍රශ්න වලට අපි මුහුණ දෙන්නේ කොහොමද ඒ වගේ ඉතාමත්ම අපූර්ව කතිකාවක් කරගෙන යන එක කණික අධ්‍යාපනයේ නොලත් අධ්‍යාපනයේ බෙදලා මහාචාර්යවරියක්ව බිහි කරන ගුරුවරයෙක් ගැන කතාවේදී දුයිසෙන් ගුරුවරයා කියන එක මගේ ජීවිතේ මම දැකලා තියෙන ගෞරවණීයම ගුරු චරිතය තමයි දුයිසෙන් ඒතර ඇත්තම ලංකාවෙත් ගුරුවරට උත්සාහ කරොත් දුයිසෙන් කෙනෙක් වෙන්න මම හිතන්නේ ඒක තමයි ගුරු භූමිකාවට කරන්න පුළුවන් ලොකුම සාධාරණ කම එතකොට මම පළවෙනි පොත හැටියට තෝරාගත්තා ඉතාම කුඩා පොතක් වන චෙන්ගිස් සයිත් මාතෙව්ගේ ගුරු ගීතය කියන පොත දෙවෙනි පොත හැටියට මම තෝරාගත්තේ ටොට්සුකෝ කුරියානගේ කියන ජපන් ලේඛකයා විසින් ලියූ හරි පුදුම ඉස්කෝලේ කියන පොත ඉංග්‍රීසි පොත වෙන ටොටෝචන් කියන නමින් ඉතින් මේ පොතේ ඉතාමත්ම අපූරු කතාවක් තියෙන මේක පරිවර්තනය කරලා තියෙන ලීලානන්ද ගාමච්චි මේ පොතේ තියෙන අපූරු කතාව තමයි අවුරුදු ඉස්කෝලේ එකේ පන්තියේ ඉගෙන ගන්න චූටි ගෑනු ළමෙක්ව ඒ ඉස්කෝලේ එයාගේ ක්ලාස් ටීචර් එහෙම නැත්නම් පන්ති භාර ගුරුතුමිය මේ විසින් ඉස්කෝලෙන් අස් කරලා දානවා මේ ළමයා පන්තියේ තියාගන්න බෑ කියලා. ඒතර අවසානයේදී මේ ළමයා නාසා ආයතනයේ විද්‍යාඥයෙක් එහෙම නැත්නම් ඉතාම ඉහළ තැනකට දක්වා ගමන් කරනවා ඒ කිසියම් ගුරුවරයෙක්ගේ සහ තම මවගේ මඟ පෙන්වීම හරහා. ඒ නිසා මම මේ පොත රෙකමන්ඩ් කරන්න මූලිකම හේතුව තමයි මේක මම හිතන සෑම දරුවන් එක්ක ගනුදෙනු කරන පුද්ගලයෙක් විසින් කියවිය යුතු පොතක්. මොකද අපිට මේ පොතෙන් කියලා දෙනවා දරුවෙක් එක්ක ගනුදෙනු කරන්නේ කොහොමද සහ ළමා මනසත් එක්ක ගනුදෙනු කරන්නේ කොහොමද ළමා මනසේ ඇතිවන්නා වූ ලස්සන සුන්දර දේවල් කපා කොටා නන්නත්තර කරලා දාන්නේ නැතුව ඒවා වැඩි දියුණු කරගන්න අපි කොහොමද ආධාර කරන්න ඕනේ වැනි ඉතාම අපූරු භූමිකාවක් මේ පොතෙන් පාඨකයන්ට ලබා දෙනවා. ඒ නිසා මම තෝරාගන්න දෙවන පොත තමයි ටොට්සුකෝ කුරියානගේ හරි පුදුමේ ඉස්කෝලේ කියන පොත. ඊළඟ පොත හැටියට තෝරාගත්තේ මම විභූති භූෂණ බන්දෝපාධ්‍යාය කියන ලේඛකයාගේ අරණකට පෙම්බැඳ කියන පොත පරිවර්තනය කරලා දෙන කිත්තාලස්මි සිකාරච්චි කියන ප්‍රවීණ ලේඛිකාව. ඒතර මේ පොතේ තියෙන ප්‍රධානම දේ තමයි මේක සම්පූර්ණ තියෙන්නේ කැලය ගැන තියෙන පොතක් ඉන්දියාවේ එක ශේෂ්ත්‍ර නිලධාරියෙක්ට සිද්ධ වෙනවා. ඒ කැලේ ශේෂ්ත්‍ර නිලධාරියෙක් ලෙස සේවය කරන ගමන් තමන්ගේ ඩියුටි එක අනුව වනාන්තරය විනාශ කරන්න දායක වෙන අන්න ඒ අපූරු කතාව තියෙන ඒ වගේ මේ කතාව තුළ ඉතාම අපූරු දේවල් කියන වනාන්තරයේ තියෙන සුන්දරත්වය ගැන ඒ වගේ වනාන්තරයේ ඉන්න අద్భుත මිනිස්සු ගැන ඒ කියන්නේ වනාන්තරය භවණ මිනිස්සු ගැන අන්න ඒ වගේ සුන්දර චරිත ගැන කියවෙනවා මම හිතන මගේ ජීවිතයේ කියවල දෙන ගොඩක් දැනිච්ච ඉතාම විඳ පොත් අතරින් එකක් තමයි මේ විභූති භූෂණ බන්දෝපාධ්‍යාය කියන ඉන්දියානු ලේඛකයා ලියූ අරණකට පෙම්බැඳ කියන පොත පරිවර්තනය කරලා තින්නේ චින්තා ලක්ෂ්මී සිංහාරච්චි මම හතරවැනි පොත හැටියට තෝරාගත්තේ බරිස් පළවොයි කියන රුසියානු ලේඛකයා විසින් ලිව්ව හරි සැබෑ මිනිසෙක්ගේ කතාවක් රියල් මෑන් ස්ටෝරි කියන පොත. ඒතර මේක පරිවර්තනය කරලා තින්නේ දෙදිගම වීර රොද්‍රිගෝ කියන පරිවර්තකයාමයි. මේ පොතේ අඩංගු කතාව තමයි රුසියාවේ ඔය ශීතල යුද්ධය කියන යුද්ධයේදී කිසියම් එයා පයිලට් කෙනෙක් එයා ෆෝස් එකේ වැඩ කරන නියමුවෙක් ඔහුගේ කකුල් දෙක නැතුව කකුල් දෙකම අහිමි වුණාට පස්සෙත් ඔහු සටන් කරන හැටි ඒ යුද්ධය ජය ගන්න. ඒ වගේ තම අපූර්ව කතාවක් මම හිතන්නේ ධනාත්මක චින්තනය සම්බන්ධව මීට උඩින් පොතක් මා දන්නා තරමින් නැහැ. ඔයගොල්ලගේ ජීවිතේ සමහර වකවානු වෙන්න පුළුවන් කිසිම දෙයක් කරන්න නැති කම්මැලි උදාසීන කාලවල මේ පොත කියවන්න ඔබ සම්පූර්ණයෙන් අලුත් පණක් ලැබ නැගිටිනවා නොඅනුමානයි. ඒ වගේ ඉතාම අපූරු පොතක් ධනාත්මක චින්තනය ගැන කියවෙන. ඒතර මම හතරවෙනි පොත හැටියට තෝරාගත්තේ බරිස් පළවොයි කියන රුසියානු ලේඛකයා විසින් ලියූ රියල් මෑන් ස්ටෝරි එහෙම නැත්නම් සැබෑ මිනිසෙක්ගේ කතාවක්.
රයිට් මම පස්සෙනි පොත හැටියට තෝරා ගත්තේ මම එක දවසකින් කියවල ඉවර කරපු පිටු 608ක් අඩංගු වෙච්ච රාණි සේනාරත්න රාජපක්ෂ කියන ලේඛිකාව පරිවර්තනය කරපු ජූස් ටයිම් ගෝඩර් කියන ලේඛකයාගේ සොෆීගේ ලෝකය එහෙම නැත්නම් සොෆීස් වර්ල්ඩ් කියන පොත ඉතාමත්ම අපූර්ව පොතක් මේ පොතත් මම හිතන්නේ අවුරුදු 14ට වැඩි වයස සහිත සීනු මය විසින් කියවිය යුතු පොතක් මොකද මේ පොතේ තියෙන්නේ තමන්ගේ පියා විසින් තමන්ගේ අවුරුදු 14ක් වයසදී දුවට ලෝකයේ තියෙන දාර්ශනික ඉතිහාසය philosophical history එක සම්පූර්ණයෙන් උගන්වනවා ඉතාමත්ම කට්ට ආකාරයට ඒ කියන්නේ දරුවා දන්නේ නැහැ යාට මේ දර්ශනය උගන්වනවා කියලා ඒ තාත්තා විසින් මේ දරුවට ඉතාම අපූර්ව ආකාරයට දර්ශනය උගන්වනවා ඒක තමයි මේ පොතේ අඩංගු වෙන්නේ මේකේ අවුරුදු 2500කට වැඩි දාර්ශනික ඉතිහාසය ගැන ඉතාම කෙටි හැඳින්වීමක් ඉතාම අපූර්වට ජූස්ටයින් ගෝඩර් විසින් අපි හමු ඉදිරිපත් කරනවා එතකොට ඔබ මේ ඔබට මේ පොත කියවීම තුලින් දර්ශනය කියන එක පරිහරණය කරන්නත් දර්ශනය සම්බන්ධ පොත්පත් පරිහරණය කරන්නත් මේ ડોකියුමන්ට්ස් කියවන්නත් එක එක දේවල් පත්‍රිකා කියවන්නත් ලොකු අඩිතාලමක් ලැබෙයි මේ පොත පරිවර්තනය තුලින් එතකොට මගේ පස්වෙනි පොත තමයි ජූස්ටයින් ගෝඩර් විසින් ලියූ සොෆීස් වර්ල්ඩ් එහෙම නැත්නම් සොෆීගේ ලෝකය කියන පොත රට මම ඊළඟ පොත හැටියට තෝරාගත්තේ වල්පොළ රාහුල ආමුදුරන් විසින් ලියූ බුදුන් අදාළ ධර්මයේ කියන පොත. ඒතර මේකත් ඉතාමත්ම අපූර්ව පොතක්. මේ පොතේ තියෙන ප්‍රධාන වැදගත්කම තමයි අපි හැමෝම හිතාගෙන ඉන්නවා අපි බෞද්ධයන් නැෂන අපි බුද්ධ ආගම දන්නවා කියලා. ඒතර ඇත්තටම මේ පොතෙන් අපිව ප්‍රශ්න කරනවා අපි බුද්ධ ආගම දන්නවාද කියන එක. ඒතර අපි දන්නවා අද සමාජයේ 99%ක් ඉන්නේ මාකටින් බෞද්ධයෝ නැත්නම් ලේබල් බෞද්ධයෝ. ඒ අයට මම හිතන්නේ අනිවාර්යයෙන්ම කියවිය යුතු පොතක් තමයි බුදුන් අදාළ ධර්මය. මොකද මේකෙදි වල්පොළ රාහුල හාමුදුරුවන් විසින් ඉතාමත්ම අපූර්වට බුද්ධ ආගම කියන්නේ මොකක්ද කියන එක ගැන හොඳ හැඳින්වීමක් කරලා දෙනවා. අතන මේක ඉංග්‍රීසි පොත What the Buddha Thought කියන පොතේ දෙකම මේ එකම ප්‍රමාණයේ පොත් පිටු 120ක් විතර වගේ පොඩි ප්‍රමාණයක් හරහා ඉතාම අපූර්වට සංක්ෂිප්තව ඉදිරිපත් කරනවා බුදුන්ගේ ධර්මය කියන්නේ මොකක්ද කියන එක. ඒසතර මගේ 6 වෙනි පොත වෙන්නේ වල්පොළ රාහුල හාමුදුරුවන් විසින් ලියූ බුදුන් අදාළ ධර්මය කියන පොත. මම 7 වෙනි පොත ලෙස තෝරාගන්නේ රවීන්ද්‍රනාත් tagoreගේ ගෝරා කියන කෘතිය. ඇතර මේ කෘතියේ තියෙන වැදගත්කම තමයි මගේ ජීවිතයේ උඩුයටුකුරු කරපු පොතක් තමයි මේ පොත. මට හැමතිස්සෙම හිතෙන එකක් තමයි මම මේ පොත කියවන්න නැතුව මරණයට පත් වුණා නම් කොච්චර අසම්පූර්ණ මිනිස්සෙක් ලෙසද මරණයට පත් වෙන්නේ කියන එක. දැනට සම්පූර්ණයි කියන එක නිමියකින් කියන්නේ නමුත් හිටියර වඩා ගොඩාක් අඩුපාඩු අඩු හදාගෙන අපි ජීවත් වෙන පුද්ගලයෙක් උනේ මේ පොත හරහා. මොකද මේ පොතේ වැදගත්ම දේ තමයි මම මේ පොත කියවන්න ගත්තේ රවීන්ද්‍රනාත් tagoreගේ ගෝරා කියන පොත. මේ පොත හරහා මම ජීවිතේ එකතු කරගත්තු දේවල් හරහා මම කියවල ඉවරුනේ රවීන්ද්‍රනාත් tagore ගුරුදේවේන්ද්‍රයන්ගේ ගෝරා කියන පොත. ඒතර මේකෙන් තමන්ගේ ජීවිතේ ඉතාම අපූර්ව දෙයක් ලබා දෙනවා. පිටු ටිකක් විශාල පොතක් පිටු 550ක් විතර වගේ තියෙනවා. මේක මේ පොතත් පරිවර්තනය කරලා තියෙන චින්තා ලක්ෂ්මී සිංහාරච්චි. ඒතර මගේ 7 වෙනි පොත තමයි රවීන්ද්‍රනාත් tagore විසින් ලියූ චින්තා පරිවර්තනය කරපු ගෝරා කියන කෘතිය. රට මං 8 වෙනි පොත ලෙස තෝරාගත්තේ ඇර්නස්ට් හෙමින්ගේ විසින් ලියූ සිරිල් සී පෙරේරා පරිවර්තනය කරපු මහල්ලා සාමූද කියන පොත, ది ඕල් මෑන් ඇන්ඩ් ද සී කියන පොත. ඇර්නස්ට් හෙමින්ගේට නොබෙල් ත්‍යාගයේ හම්බ වෙද්දී ලොකු බලපෑමක් වුණා මේ පොතෙන් කරපු කර්තව්‍යය. මේක ඉතාම අපූරු කතාවක් තියෙන මහලු මිනිස්සෙක් වාරකම් කාලෙක මිනිසු මුහුදුවන් නැති කාලෙක තමන්ට ආහාර නැති කමින් තියෙන ප්‍රශ්න හමුවේ ඔහු මුහුදට ගිහිල්ලිවල ඔහුගේ රුවට වඩා ලොකු මාළුවෙක් ඔහුට අහු වෙනවා. ඒතකොට මේ මාළුවාව ගොඩබිමට ගේන්න දරන ප්‍රයත්නය තමයි සම්පූර්ණ මේ පොත තුල අන්තර්ගත. ඒතර මේ පොතේ ඉතාම අපූර්වට අපිට උගන්වනවා සතුරාට ප්‍රේම කරන හැටි අන්නේ වගේ කාරණා බව. ඒ නිසා මේකත් කියවිය යුතු පොතක්. මම 8 වෙනි පොතේ ඉඳ තෝරාගත්තේ ඇර්නස්ට් හෙමින්ගේ විසින් ලියූ මහල්ලාසා මූද ది ඕල් මෑන් ඇන්ඩ් ද සී කියන පොත. රයිට් මම 9 වෙනි පොත ලෙස තෝරාගත්තේ මම දැන් හැමෝම කියවලා ඇති පොතක් මැක්සිම් ගෝර්කිගේ අම්මා කියන පොත. ඒතර මේ පොත සාමාන්‍යයෙන් හඳුන්වන්නේ විප්ලවයේ අත්පොත කියලා. එහෙම නැත්නම් විප්ලවයේ මුල් පොත කියලා. ඉතාම අපූරු විප්ලව කිරීම සඳහා දායක වෙන පුතෙකුට සහයෝගය දක්වන අම්මා කෙනෙක්ගේ ශ්‍රේෂ්ඨ චරිතයක් තියෙන නිසා මම හිතන මේ පොතත් අනිවාර්යෙන් කියවිය යුතු පොතක්. ගෝර්කිගේ අම්මා කියන පොත. මම දැන් මේකත් පරිවර්තනය කරලා තියෙන්නේ දැදිගම වී රොද්‍රිගෝම තමයි. 10 වෙනි පොත ලෙස තෝරාගත්තේ පාවුලෝ කොයෝගේ වෙරෝනිකා ඩිසයිඩ් ටු ඩයි. එහෙම නැත්නම් වෙරෝනිකා මැරෙන්න තීරණය කරයි කියන පොත. ඒතර මේක ඉතාම අපූරු කතාවක් තියෙන ගාමිණී වියංගුවට පරිවර්තනය කරලා තියෙන. මේකේ තියෙන එක්තරා කාන්තාවක් සීදී විහානි කරගත්තාට පස්සේ එයාව කට්ටියක් අරගෙන ගිහිල්ලා බේර ගන්නවා. බේර ගත්තාට පස්සේ එයාව නැවත ගෙදර යවන්න හදුවා. මෙයා කියනවා මම ගෙදර ගියොත් නැවත මම සීදී විහානි කරගන්නවා කියලා. ඒ නිසා අවසානයේදී එයාව ගෙදර යවන්න බැරි හේතුවෙන්
ඉස්පිරිතාලයේ කරනවා ඒවා මානසික වාට්ටුවට දාන්න හැබැයි වැදගත් දේ මේවා මානසික වාට්ටුවට දාන්න මේවා මානසික ලෙඩෙක් නිසා නෙවෙයි මෙයා වෙන තියාගන්න තැනක් නැති නිසා ඒතර අවසානයේදී වෙරෝනිකා තේරුම් ගන්නවා සැබෑ මිනිස්සු ඉන්නේ මානසික රෝහල තුලද එතනින් පිටද කියන එක ඒ නිසා ඉතාමත්ම අපූරු කියවීමක් පාවුලෝ කොයෝ විසින් ඉතාම කට්ටලෙස අපිට දර්ශනය උගන්නන කරන වෑයමේ තවත් එක්තරා සම්දිස්ථානයක් තමයි මේකෙන් බලාපොරොත්තු වෙන. ඒතර මම 10 වෙනි පොත ලෙස තෝරාගත්තේ පාවුලෝ කොයෝගේ වෙරෝනිකා ඩිසයිඩ් ටු ඩයි වෙරෝනිකා මැරෙන්න තීරණය කරයි කියන පොත. ඊට මම 11 වෙනි පොත ලෙස තෝරාගත්තේ අධ්‍යාපනය සම්බන්ධ පොතක්. 19 වෙනි සතවර්ෂයේ බිහි වෙච්ච ශ්‍රේෂ්ඨතම දාර්ශනිකයා වන බර්ට්‍රන් රසල් විසින් ලියලා තියෙන ඔන් එඩියුකේෂන් බයි බර්ටන් රසල් එහෙම නැත්නම් අධ්‍යාපනයේ පිළිබඳ රසල්ගේ මතය කියන පොත මේක ඉතාම අපූර්වට රසල් අපිට කියලා දෙනවා අධ්‍යාපනය කියන්නේ මොකක්ද කියන එක. ඒතර අපි දන්නා වූ අධ්‍යාපනයට වඩා ඔහුගේ අධ්‍යාපනයේ ගොඩක් ධනාත්මක පැති තියෙනවා සහ නිර්මාණාත්මක පැති තියෙනවා. ඒ නිසා මම හිතන අධ්‍යාපනයෙන් කෙනෙක්ගෙන් අපිට කාටවත් අයින් වෙන්න බෑ. ඒතර අධ්‍යාපන ශාස්ත්‍රයේ ඉන්න සහ අධ්‍යාපනයට කැමති ඕන කෙනෙක් මම හිතන අනිවාර්යෙන් කියවන්න ඕන පොතක් තමයි මේ පොත. ඒක පරිවර්තනය කළ දෙන KAN පෙරේරා කියන පරිවර්තකයා. ඒකට අවසාන පොත හැටියට මම තෝරාගත්තේ මගේ දොළොස් වෙනි පොත එරික් ඉලියප්පා ආරච්චිගේ පරදේශී කියන පොත. මේක නවකතාවක්. එරික් ඉලියප්පා ආරච්චිගේ ජීවිත කතාව වෙන්නත් පුළුවන්. ප්‍රසාද් කියලා තරුණෙක් රටවල් කීපයක සංචාරය කිරීම තුළින් ඔහු ලබන අත්දැකීම්, ඔහු දැනෙන ආදරයන් ඉදිරියේ ඔහුගේ ජීවිතය වෙනස් කරගන්න ආකාරය, ඒ ආකාරය ඉතාම අපූරු පොතක්. මේ පොත හරහා චිත්‍ර සාහිත්‍ය සංගීතය නැටුම් ඒ වගේ ගොඩාක් විශේෂේෂ කතා කරනවා. ඒ නිසා ඔබට ගොඩාක් විශේෂේෂ ගැන පුළුල් දැනුමක් ගන්න පුළුවන් මේ පොත කියවීම තුළින්. සාමාන්‍යයෙන් කොහොමත් එරික් කිලියප්පාරච්චි ගැන හොඳ පොත් ලියන ලේඛකයෙක් ගැන කතා දෙකක් නැහැ. ඒතර මගේ 12 වෙනි පොත ලෙස මම තෝරාගත්තේ පරදේශී කියන පොත. ඊට මම හැමදාම කියන දෙයක් තමයි සාමාන්‍යයෙන් මිනිහෙකුට හොඳ පොත් 100ක් 200ක් කියවන්න පුළුවන් නම් ඔහු ඇත්තටම විශ්වවිද්‍යාලෙ ඉන්න අවශ්‍ය නැහැ කියන එක. මොකද ඔහුට දැනුම් සම්භාරයක් රස කරගන්න පුළුවන් මේ පොතපත හරහා. හැබැයි අවාසනාවන්ත තත්ත්වය තමයි සමහර පොත් තියෙනවා විශ්වවිද්‍යාලයේ හෝ උසස් අධ්‍යාපනය කරන්නේ නැතුව තේරුම් ගන්න බැරි පොත්. දැන් උදාහරණයක් වශයෙන් මේ පරදේශීය කිව්ව පොත. ඒ නිසා මම හිතන්නේ වැදගත් දේ තමයි අපි අර පොත් 100ක් 200ක් කියවනවා නම් විශ්වවිද්‍යාලෙ ඉන්නේ නැහැ කියලා කිව්වට ඒ පොත් 200 තේරුම් ගැනීම උදෙසා කිසියම් ඉහළ චින්තනයක් අවශ්‍යයි. ඒකට මම කියන්නේ විශ්වවිද්‍යාලෙම යන්න ඕනේ කියලා. හැබැයි ඔබට ඉහළ චින්තනයක් තියෙනවා නම් ඔබ සෑහෙන පොත්පත් කියවන පුද්ගලෙක් නම් ඔබට ස්වභාවිකවම ඉතාමත් ඉහළ උගතෙක් බුද්ධිමතෙක් වෙන්න පුළුවන්. ඒතර මම හිතන්නේ පොතපත කියන එක අපේ ජීවිතයට දෙන වැදගත්ම දේ ඒක තමයි. කිසියම් ප්‍රශ්නයක් දිහා එකම කෝණයකින් නැතුව විවිධ කෝණ වලින් බලන්න. ඊට පස්සේ අනිත් කෙනා කිසියම් දිහා බලන්නේ කොහොමද කියලා ඔබට අදහසක් ලබා ගන්න. ඔබගේ මතයට අමතරව ලෝකේ තවත් මතයන් තියෙන බව තේරුම් ගන්න. ලෝකේ හරි මතය කියලා එකක් නැහැ. තියෙන්නේ සාපේක්ෂ මත කියන එක තේරුම් ගන්න. සහ මිනිසුන්ට ආදරය කරන්න, පරිසරය සුරකින්න, අන්න ඒ වගේ සියලුම දේවල් අපිට උගන්වන්නේ පොත්පත් තුළින්. ඒතර මගේ ජීවිතේ මම කියවපු පොත් ඉතා විශාල ප්‍රමාණ අතරින් මට දැනෙච්ච පොත් 200ක් 300ක් තියෙනවා. ඒ පොත් අතරින් මම 12ක් තෝරගත්තා. ඔයගොල්ලෝ වෙනුවෙන් පුළුවන් නම් ඒ පොත් 12 කියවන්න. එතකොට ඔබට තේරෙයි ඔබේ පොත් කියවන්න කලින් හිටපු මිනිස්සයාට වඩා පොත් කියවුවට පස්සේ ඔබ සපුරා වෙනස් මිනිස්සෙක් වෙනවායි කියලා. ස්තුතියි.